සුබම සුබ දවසක් වෙන්නට කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරමින් මගේ රත්තරන් අමිතාති දීපති සුදු ස්වාමීන් වහන්සේ අද දවසේදී අපිට තවත් ලස්සන දෙයක් තියෙන මං හිතන්නේ බයිබලයේ පුරාවටම බොහෝ තැන්වල ලියවිච්ච මහා බලකතු දෙයක්. උන්වහන්සේ අපිට කියනවා බිය නොවන්න ඔබ අත දුබල වෙන්නට ඉඩ නොහරිනසේක කියලා. බිය වෙන්න එපා ඔබ බය වෙන්න එපා මොකද ඔබ දුබල කරන්නට මම ඉඳ තියන්නේ නැහැ කියන එක. අපිට ගොඩක් වෙලාවට මගේ රත්තරන් අම්බිදාති දුවේපතේ මෙන්න මේ බිය කියලා කියන දේ තමයි අපිට ලොකු වේගකින් අපේ ජීවිතේ යන්නට තියෙන පාස් ෆෝවර්ඩ් කරගෙන යන්න මේ ගමන අපිට අවහිර කරන්නේ අපිට බීතියක් කියන දේ දැනුනහම. රැකියාවට වෙන්න පුළුවන්, සම්බන්ධතාවලට වෙන්න පුළුවන්, පෞල් ජීවිතය තුළ හැලහැප්පින් වෙන්න පුළුවන්, මේ මොන දෙයක් හරි නැත්නම් විභාග වෙන්න පුළුවන්, මොනවා හරි ව්‍යාපාර වැඩ කටයුතු වල වෙන්න පුළුවන් ප්‍රශ්න, අභියෝග, කරදර, කම්කටොළු, මෙන්න මේ දේවල් එකින් එක පෙළ ගැස්වෙන්න පටන් ගද්දී මගේ රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ අපිට මේ බීතිය කියලා කියන දේ නුදුනුවත්වම අපිට දැනෙන්න පුළුවන්, අපේ ආත්මයට කා වදින්නට පුළුවන්. නමුත් මෙන්න මේ බවට ඉඩ නොදී සුදෝ ස්වාමීන් වහන්සේව අල්ලගමු, අත් දෙකින් අල්ලගමු, උන්වහන්සේව ආත්මගත කරගමු. අපි උන්වහන්සේව ආත්මගත කරගත්තොත් මගේ රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ අපිට කවදාක්වත් කිසි තැනකවත් කොහොමටවත් අපිට වරදින්නේ නැහැ. මොකද උන්වහන්සේ අපේ පිළිතුරයි, උන්වහන්සේ අපේ සියල්ලයි. සියල්ල විසඳලා අපිට සියල්ල ලස්සනට ලකලෑසි කරලා දෙන සුදෝ ස්වාමීන් වහන්සේ. එහෙමනම් ඒ සඳහා උන්වහන්සේගේ ආදරය, ආදරෙන් අපේ ජීවිතේ පිරিলা, බීතිය අපේ ජීවිතෙන් පහ වෙලා යන්නද කියලා අද දවසේදී ප්‍රාර්ථනා කරමු. ආමෙන්.